හරි මේ විදිහට තමයි අපි දන්වැලක් කොතාගන්නේ. මේ විදිහට පිළිවෙලට දන්වැලක් කොතා ගන්න පුළුවන්. ඊළඟට මම කියලා දෙන්න ඔයාලට ස්ලිප් ස්ටිච් එක ගොතාගන්නේ කොහොමද කියලා. මේ බලන්නකෝ. මම පෙන්නන විදියට මේ විදියට දැන් ඔයගලන්ට පේනවා ලූප්ස් දෙකක් තියෙනවා. මම ආපහු කරලා පෙන්නන්නම්කෝ. නූල පටලවලා ගත්තා. ලූප්ස් දෙකක් තියෙනවා දැන් ඒ අපි දෙවෙනියට හදාගත්ත ලූප් එක පළවෙනි ලූප් එක මැද්දේ දාගන්න ඕනේ. මම ආපහු ගන්නම්කෝ. මේ විදියට දෙවෙනියට ගත්ත ලූප් එක ඒ විදියට නෙමෙයි පටලවලා ගන්න නැහැ නූල. කලින් ඒ වල වගේ නෙමෙයි මේකෙදි අපි දෙවෙනියට ගත්ත ලූප් එක තමයි පළවෙනි ලූප් එක අතරමැද්දෙන් යවාගන්නේ. මෙන්න මේ විදියට. ආපහු බලන්න යාළුවනේ. මේ විදියට දෙවෙනියට ගත්ත ලූප් එක පළවෙනි ලූප් එක ඇතුලෙන් යවනවා. දන්වැලේ පුරුකකින් ගත්තා. පටලවලා අරගෙන පුරුක අස්සෙන් අරගෙන දෙවෙනි ලූප් එක පළවෙනි ලූප් එක ඇතුලෙන් දාගන්නවා. මේ විදියට තමයි දිගටම අපි ස්ලිප් ස්ටිච් එක ගොතාගෙන යන්නේ. මේ විදියට දෙවෙනි ලූප් එක පළවෙනි ලූප් එක අතරින් යවනවා. මේ විදියට තමයි ස්ලිප් ස්ටිච් එක ගොතාගන්නේ. මේක මූලික ගෙතුම් ක්‍රමයක් නෙමෙයි. නමුත් ඔයාලට දැන් අපි පේලියක් ගොතාගෙන යනවා නම් ඒ පේලිය පටන් ගත්ත තැනයි අවසාන තැනයි සම්බන්ධ කරන අපිට ස්ලිප් ස්ටිච් එකක් යොදා ගන්න අවශ්‍යතාවයක් ඇති වෙනවා. ඒ නිසා මේක දැනගෙන ඉන්න එක වටිනවා. ගෙතුම් කලාව ඉදිරියටම හදාරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට නම් ගොඩක් වැදගත් වෙනවා. හරි මම මගේ ස්ලිප් ස්ටිච් ටික ගොතාගෙන ඉවරයි. දැන් අපි තවත් පේලියක් ගොතා ගන්න. මේ පේලියට අමතරව තවත් පේලියක් ගොතා ගන්න. මුලින්ම දන්වැලක් ගොතාගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ එක දන්වැල් පුරුකක් ගොතාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ වීඩියෝ එකේ පේන විදියට අපේ ගොතාගත්ත එක අනිත් පැත්ත හරවන්න. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා තමයි අපි ආපහු ගොතන්න ගන්නෙ. ආපහු දැන් මම ස්ලිප් ස්ටිච් එකක් ගොතනවා. මේ පේලිය ස්ලිප් ස්ටිච් පේලියක් ගොතනවා. මේ විදියට. sorry. මෙන්න මේ විදියට. ඒ විදියට අපිට පුළුවන් ඒ පේලියත් ගොතා ගන්න. ඔන්න මම ඒ පේලියත් ඉවර වෙන ළඟයි. හරි මේ විදිහට තමයි ස්ලිප් ස්ටිච් එක ගොතාගන්නේ.
දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ increase කියන ගෙතුම් ක්‍රමය ගැන. increase කියලා කියන්නේ එකම දන්වැල් පුරුකට අපි single crochets දෙකක් ගොතන එක. single crochets, double crochet, triple crochets කියන මොනවාද කියලා දන්නේ නැත්නම් මගේ පළවෙනි වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට පුළුවන් ඒ කියන්නේ මොනවාද කියලා ඉගෙන ගන්න. මෙන්න මේ විදිහට දන්වැලේ පුරුකට එක single crochet එකක් ගොතා ගන්නවා. ඊට පස්සේ ඒ පුරුකටම තවත් single ගෙතුමක් ගොතා ගන්න පුළුවන් අපිට. ඒක තමයි inch නැත්නම් increase කියලා කියන්නේ. අපි increase කියන එකට කෙටියෙන් කියන්නේ inch කියලා. මේ විදිහට එකම පුරුකට single ගෙතුම් දෙකක්. එකම පුරුකට single ගෙතුම් දෙකක්. මේකත් අපි තව පේලියක් ගොතා ගන්නවා නම් දන්වැලක් ගොතාගෙන කියන්නේ දන්වැල් පුරුකක් ගොතාගෙන අනිත් පැත්ත හරවලා ඊට පස්සේ පුළුවන් අපිට තව පේලියක් ගොතාගෙන යන්න. මේ විදිහට ඔන්න මම මගේ ඉන්ක්‍රීස් එකත් ගොතාගෙන ඉවර වෙන්න ළඟයි. ඔන්න මම ඉන්ක්‍රීස් එක ගොතාගත්තා. එක දන්වැලකට එක දන්වැල් පුරුකට සිංගල් ක්‍රොෂට් දෙකක් තිබුණ හින්දා ඉන්ක්‍රීස් එක ටිකක් ලොකු වුණා. ඔන්න දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මැජික් රින් එක හදාගන්න විදිය. මැජික් රින් එකේදී අපි අපේ නූල ඔතන්නේ දබර ඇඟිල්ලයි මැද ගිල්ලයි අරගෙන මෙන්න මේ විදියට. හොඳට වීඩියෝ එක බලන්න. මෙන්න මේ විදියට තමයි අපි මැජික් රින් එක ගොතා ගන්න. ඊපස්සේ අපිට පුළුවන් අනික් ඇඟිල්ල දෙකෙන් ඒ ඇඟිල් මේ නූල තද කරගන්න. මේ විදියට නූල ඇදලා ගන්නවා. ඊට පස්සේ ඇදලා ගත්ත නූලම අරගෙන දන්වැලක් ගොතා ගන්නවා. ආපහු බලන්නකෝ. ඒකෙන්ම දන්වැලක් ගොතා ගන්න. දන්වැලක් කියන්නේ ගැටයක්. අපි ඒ දන්වැලෙන් තමයි මේ මැජික් රින් එක ගැට ගහගන්නේ. ඔන්න අපි මැජික් රින් එක හදාගත්තා. මම ආපහු මැජික් රින් එකක් ගොතන්නම් ඔයාලට පැහැදිලි වෙන්න. හරි, ඉතින් ඔයාලා මේ වගේ තවත් වටිනා වීඩියෝ ඉස්සරහට බලා ගන්න කැමති නම්, ගෙතුම් කලාව ඉස්සරහට ඉගෙන ගන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඉස්සරහට මම මේ වගේ වටිනා වීඩියෝ ගොඩක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.